වසුන් නෑ. මේ ගේ තමයි පේන්ට් කරන්න තියෙන්නේ. මේකේ තියෙන උස පහළට වැටුණොත් කෙලින්ම මරණය තමයි. මරණය. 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 මරුණ නෙමෙයි මරණය. බදා මරණ සේනාවනි. මරණය කියන්නේ මොකද්ද? මේ වගේ වැඩ දැකලා දුවන එකද? මරණය කියන්නේ ඔය ගෙදර අය බඩගින්න ඉන්න එක. අපි වැඩ කරේ නැත්තම් මොකද වෙන්නේ? ඒක තමයි මරණය. පලංචි බැඳලා ලෑලි දාලා සේෆ්ටි බෙල්ට් දාලා වැඩ කරද්දි බිමට වැටුණොත් ඒක තමයි ඇත්තම මරණය. කන්ඩ නැතුව කොණ්ඩේ කපා ගන්න නැතුව ඇඳුමක් ගන්න නැතුව ඉන්න එක තමයි නියම මරණය. මාත් එක්ක බදා මරන්න එන්නේ කවුද? මම. ඊට පස්සේ උඩට නැගලා බය නැතුව වැඩ කරන්නේ කවුද? මම. මේ වැඩේ ඉවර කරලා ටවුන් එකේ ඉන්න ලොකු ලොකු මුදලාලිලාගේ වැඩ කරන්නේ කවුද? මම. කාගෙන්වත් කුණු කතා අහන්නේ නැතුව නොම්බර එකට වැඩේ කරලා සල්ලි ගන්නෙ කවුද? කවුද? මම..